මගේ නම චංචලා. නම වගේම මගේ හිතත් හරිම චංචලයි කියලා මට හිතෙන්න පටන් ගත්තේ මගේ මහත්තයා නිමල් රට ගිය දවසේ ඉඳලයි. නිමල් රට ගිහින් දැන් අවුරුදු 2කටත් වැඩි. අපි බැඳපු අලුතම වගේ තමයි එයාට රට යන්න උනේ. ආර්ථික ප්‍රශ්න නිසා එයා ඒ තීරණය ගත්තත් තරුණ කාලෙම මට ගෙවන්න උනේ තනියම. මම හිටියේ ටවුන් එකට කිට්ටුව බෝඩිමක. බෝඩිම කිව්වට ඒක පොඩි ඇනෙක්ස් එකක්. නිමල් නැති පාළුව මම වින්දි මහා වේදනාවකින්. එදා පොය දවසක් මට ටවුන් එකට යන්න පොඩි උවමනාවක් තිබුණා. ගෙදරට ඕන කරන බඩු වගයක් ගන්නයි බැංකුවේ වැඩකටයි. නිවාඩු දවසක් නිසා මම හිතියේ නෑ පාරේ එච්චර සෙනගක් ඉඳී කියලා. ඒත් මම පාරට බැස්සමයි දැක්කේ පාර පිරලා ඉතිරිලා කියලා. බස් එකක් එනකල් මම පැය භාගයක් විතර හෝල්ට් එකේ හිටියා. ආපු හැම බස් එකකම සෙනග පිරිලා. අන්තිමට ආපු බස් එකක කොහොම හරි එල්ලිලා මම ඇතුළට රිංගගත්තා. බස් එක ඇතුලේ අඩියක් තියන්න ඉඩ තිබුණේ නැහැ. මිනිස්සු එක පොදියට තෙරපිලා. මම හිටියේ සීට් පේලි දෙක මැද හිටගෙන. මගේ ඇඟට දාඩිය දාලා මහන්සි. බස් එක ගැස්සෙනකොට වටේ ඉන්න අයගේ ඇඟවල් මගේ ඇඟේ වදිනවා. ඒක මට මහා වදයක් වුණා. ඒ ටික වෙලාවක් යද්දි මට දැනුණා මගේ පිටිපස්සේ කවුරු හරි හිටගෙන ඉන්නවා වගේ. එයාගේ හුස්ම වැටෙන සද්දෙ පවා මට ලාවට දැනුණා. එක පාටම බස් එක බ්‍රේක් කරනකොට එයා මගේ ඇඟට තද වුණා. සාමාන්‍යයෙන් නම් මම රවල බලලා එහාට වෙන්න කියනවා. ඒත් එදා මට දැනුනේ අමුතුම හැඟීමක්. අවුරුදු 2කින් පීමි පහසක් නොලබපු මගේ ඇඟ ඉබේම ප්‍රචාර දක්වන්න පටන් ගත්තා වගේ. මම පොඩ්ඩක් පිටිපස්ස ඇයලා බැලුවා. අවුරුදු 25ක විතර පෙනුම තියෙන උස කඩවසම් කොල්ලෙක් මගේ දිහා බලාගෙන අමුතු විදිහට hina වුණා. ඒ hinaවේ තිබුණේ රාගික බවක් කියලා තේරුම් ගන්න මට වෙලා ගියේ නෑ. මගේ හිත එක පැත්තකින් කිව්වා චංචලා මේක වැරදි. කෑ ගහලා එහාට වෙන්න කියලා. ඒත් මගේ ශරීරේ ඒකට ඉඩ දුන්නේ නෑ. මම නිකන් ගල් ගැහුණා වගේ වුණා. බස් එකේ සෙනග ඇස්සේ එයා මට තව තවත් අද වුණා. ඒ උණුසුම මගේ ඇඟ පුරාම දිව්වා. නිමල් නැති අඩුව ඒ ආශාව මාව යටපත් කරගෙන ගියා. මම නොදැනුවත්වම වගේ ඒ පහස වින්දා. මගේ ඇස් පිය වුණා. ඒ තරුණයාගේ අතක් මගේ ඉනේ වැදෙනකොට මට ලොකු සතුටක් දැනුණා. ටවුන් එකට කිට්ටු වෙද්දි එයා මගේ කාන්ට කැල්ල හිමින් මිමිනුවා. මිස් මට කතා කරන්න. මම ගැසිලා වගේ ඇස් ඇරලා බැලුවා. එයා මගේ අතට පොඩි කොළ කෑල්ලක් දුන්නා. මේකේ නම්බර් එක තියෙනවා ගන්න. එයා එහෙම කියලා සෙනගස්සේ රිංගලා ඉස්සරහා දොරෙන් බැහැලා ගියා. මම ටික වෙලාවක් යනකම් සිහියක් නැතුව වගේ හිටියේ. මගේ අතේ තිබුණ කොළ කෑල්ල දිහා මම බැලුවා. ඒකේ මොබයිල් නම්බර් එකක් ලියලා තිබුණා. මගේ හිත ගැහෙන්න ගත්තා. ගෙදර වැඩ ඉවර කළා මම බෝඩිමට එනකොට රෑ වෙලා. ඇඟ හොදගෙන ඇඳට වැටුණට මට නිින්ද ගියේ නෑ. අර කොල් කෑල්ල දිහාවට මගේ ඇස් ඇදිලා යනවා කියලා මට තේරුණා. ඒ වෙලාවේ නිමල් එක්ක කතා කරන්න හැදුවා. එයා වැඩක හිටියේ. පාළුව මාව පිච්චුවා. අද දවල් බස් එකේ වෙච්ච සිද්ධිය මතක් වෙනකොට මගේ ඇඟ ආයෙමත් රත් වෙලා ගියා. මම හෙමින් සැරේ අර කොළ කෑල්ල අතට ගත්තා. ෆෝන් එක අරගෙන ඒ නම්බර් එක ඩයල් කළා. මම ගැහෙද්දිම ඒ නම්බර් එකට මිස් කෝල් එකක් ගැහුවා. විනාඩියක් යන්න කලින් මගේ ෆෝන් එක රින් වුණා. මම වෙවුල නැති ෆෝන් එක ආන්සර් කළා. හලෝ මම හෙමින් කිව්වා. හලෝ මේ අර බස් එකේදී හම්බ වුණ මිස් නේද? එහා පැත්තෙන් ඇහුනේ අර කොල්ලගේ කටහඬ. ඔව් මට කියුනේ එච්චරයි. මම දැනගෙන හිටියා ඔයා කතා කරයි කියලා. ඔයාටත් ඕන උනේ මම දීපු සතුට නේද? එයා කෙලින්ම ඇහුවා. ඒ වචන වලට මගේ හිතේ තිබුණ ලැජ්ජාව පැත්තකට විසි වෙලා ගියා. මම තනියම ඉන්නේ. මම කිව්වා. එහෙමද? මම එන්නද එහෙනම් දැන්? මම මොහොතක් නිහඬ වුණා. මේ වෙලාවේ මේ රෑ ඒත් මගේ ආශාව ඒ බය නැති කළා. එන්න. මගේ යාළුවෙකුත් ඉන්නවා මාත් එක්ක. මම එයාවත් එක්කන් එන්නද? ඌත් හොඳ කොල්ලෙක්. අපි දෙන්නම එන්නම්. එයා එහෙම හද්දි මට එක පාටම ගැස්සීමක් ආවා. දෙන්නේ ඒත් ඒ වෙලාවේ මගේ හිතේ තිබුණ හැඟීම කොච්චරද කියනවනම් මම ඒකටත් කිව්වා. කමක් නෑ එන්න. මම ලොකේෂන් එක එයාලට යවුවා. තව පැය භාගයකින් එනවා කියලා එයාලා කිව්වා.
මම ඉක්මනට ඇඳෙන් බැහැලා කණ්ණාඩි ඉස්සරහට ගියා. මගේ ඇඟේ හැඩේ තාම ලස්සනට තියෙනවා කියලා මට හිතුණා. මම කබඩ් එක ඇල්ල මගේ තියෙන දුහුල්ම ලස්සනම නයිටිය ඇඳගත්තා. ඒකෙන් මගේ ඇඟේ හැම වංගුවක්ම මගේ හංසයෝ දෙන්න ලස්සනට පේන්න ගත්තා. සුවඳ පර්ෆියුම් ටිකකුත් ගාගත්තා. මම හිටියේ පිස්සුවෙන් වගේ. විනාඩි 30කට විතර පස්සේ බෝඩින් ඉස්සරහා බයික් එකක් නවත්තන සද්ද ඇහුණා. මගේ හදවත ඩඩ්ඩක් ගාලා ගැහෙන්න ගත්තා. මම ගිහින් දොර ඇරියා. එළියේ කළුවලට හුරු වුණු ඇස්වලින් මම දැක්කා තරුණ කොල්ලෝ දෙන්නේ ගේට්ටුවෙන් ඇතුල් වෙනවා. ඉස්සරහින් ආවේ බස් එකේ හිටපු කොල්ලා. එයාගේ යාළුවත් එයා වගේම උස මහත කෙනෙක්. දෙන්නම මගේ දිහා බලාගෙන හිටියේ කන්න වගේ පෙරේතකමකින්. මම එයාලට ගේ ඇතුළට එන්න ඉඩ දුන්නා. දොර වහපු ගම බස් එකේ හිටපු කොල්ලා මගේ දිහා උඩ ඉඳන් පහළට බැලුවා. මගේ දුහුල් ඇඳුම අස්සෙන් පේන මගේ ඇඟ දැකලා එයාගේ ඇස් දිලිසුණා. අම්මෝ හිතුවට වඩා මාරයිනේ අක්කේ. එයාගේ යාළුවා කිව්වා. ඒ දෙන්න මගේ ළඟට එන්න පටන් ගත්තා. මම සාලේ මැද හිටගෙන හිටියා. බස් එකේ හිටපු කොල්ලා මගේ ඉස්සරහට ඇවිත් මගේ මූණට එබුණා. එයාගේ යාළුවා මගේ පිටිපස්සෙන් ඇවිත් මගේ බෙල්ලට පාත් වුණා. ඒ වෙලාවේ මගේ ඇඟම රත් වෙලා මම තෙත් වෙලා හිටියේ. මට ඕනේ වුණේ ඒ පහස විතරයි. අපි වැඩේ පටන් ගමුද? ඉස්සරහා හිටපු කොල්ලා මගේ අතින් ඇල්ලුවා. එයා මගේ අතින් අල්ලලා මාව ඇදලා ගත්තා. ඒ එක්කම මගේ ඇස්කියේ බිත්තියේ ගහලා තිබුණ නිමල්ගේ මගේ වෙඩින් ෆොටෝ එක දිහාවට. නිමල් එතන හරිම අහිංසක විදියට hina වෙලා මගේ දිහා බලාගෙන ඉන්නවා වගේ මම දැක්කා. එයා මේ වෙලාවේ රටේ ඉඳන් මහන්සි වෙලා වැඩ කරන්නේ අපි දෙන්නගේ අනාගතය වෙනුවෙන් නේද කියන සිතුවිල්ල මගේ ඔළුවට අකුණක් ගැහුවා වගේ ආවා. මම නන්නාඳුන පිරිමි දෙන්නෙක් ඉස්සරහා මගේ මහත්තයා නිදාගන්න ඇඳේ මම මේ හැසිරෙන්න යන විදිය කොච්චර කැතද? මම මොකද්ද මේ කරන්න යන්නේ? මට එක පාටම මහා පිළිකුලක් දැනුණා. මගේ ඇඟේ තිබුණ රාගික කින්න නිවිලා ගිහින් මහා බයක් සහ ලැජ්ජාව මගේ හිත පිරෙව්වා. කොල්ලෝ දෙන්න මා බදා ගන්න හදනකොටම මම එක පාටම පස්සට පැන්නා. එපා මම කෑ ගැහුවා. කොල්ලෝ දෙන්න කැස්සිලා මගේ දිහා බැලුවා. ඇයි අක්කේ මොකද වුනේ? අර කොල්ලා ඇහුවා. මට බෑ අනේ මට බෑ. ඔයාලා යන්න. දැම්ම යන්න. මම වෙවුල කිව්වා. මගේ ඇස්වලින් කඳුළු පනින්න හැදුවා. මොකද හලෝ මේ පිස්සු කෙලින්නේ? අපි මෙච්චර දුර ආවේ. අනිත් කොල්ලා ටික තරහෙන් වගේ ඉස්සරහට ආවා. අනේ මම වඳින්නම් මට සමා වෙන්න. මම වැරදි වැඩක් කරන්න හැදුවේ. මගේ මහත්තයා මා විශ්වාස කළා රට ගියේ. මට යාට ද්‍රෝහි වෙන්න බෑ. මම අත් දෙක එකතු කරලා වැන්දා. මගේ ඇස්වල තිබුණු කඳුළුයි මගේ මූණේ තිබුණ බයයි දැකලා ඒ කොල්ලෝ දෙන්න ටිකක් නිවුණා. බස් එකේ හිටපු කොල්ලා යාළුවගේ අතින් ඇද්දා. වරේ යමම්බා මේක හරියන්නේ නෑ. ගෑණි බය වෙලා. අපරාධයකෝ අපේ වෙලාව. අනිත් එක්කෙනා මුමුණ දොර දිහාට හැරුණා. ආයි කවදාවත් මට කෝල් කරන්න එපා. බස් එකේ හිටපු කොල්ලා යන්න කලින් මගේ මූණට එහෙම කියලා දොර අරගෙන එළියට බැස්සා. බයික් එකේ ස්ටාර්ට් වෙන සද්ද ඇහෙනකල් මම දොර ළඟ ගල් ගැහිලා හිටියා. උන් ගියාට පස්සේ මම දොර හොඳට ලොක් කරලා දොරට හේතු වෙලා බිම වාඩි වුණා. මගේ පපුව තාම ගැහෙනවා. මම කොච්චර ලොකු විනාශයක්ද කරගන්න ගියේ. නිමල් දැනගත්තා නම් මම අද ඉවරයි. මගේ නයිටිය දිහා බලලා මටම සාප කරගත්තා. මම ඒ රෑම වොෂ්රූම් එකට ගිහින් ඇඟ හොදගෙන හොඳට ඇඳගෙන නිමල්ගේ ෆොටෝ එක ළඟට ගියා. ෆොටෝ එකේ ඉන්න නිමල්ට මම හිතින් වැන්දා. මට සමා වෙන්න නිමල්. ඒත් මම ආයි කවදාවත් ඒ වගේ වැරද්දක් වෙන්න ඉඩ තියන්නේ නෑ. එදා රෑ එළි වෙනකල් මට නිින්ද ගියේ නෑ. ඒත් මගේ හිතේ තිබුණ බර අඩු වෙලා තිබුණා. මම දන්නවා මම අද බේරුනේ 99න් කියලා. ජීවිතේ කියන්නේ තනිකම එක කරන යුද්ධයක් වුණාට ඒ යුද්ධෙදි තමන්ගේ ආත්ම ගෞරවය පවා දෙන්න හොඳ නෑ කියන පාඩම මම එදා ඉගෙන ගත්තා. මේ වගේ කතා කියවන්න කැමති අය අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මේ කතාව ලස්සනයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.